close till I get up. Time is barely on our side. I don't wanna waste what's left. The storms we chase are leading us, and love is all we'll ever trust. Yeah, no, I don't wanna waste what's left. And on we'll go, through the wastelands, through the highways, till my shadow turns to sun rays. And on we'll go, through the wastelands, through the highways, and on. Through the highways, till my shadow turns to sun rays. And on we'll go, through the wastelands, through the highways, and on we'll go. Turn us to thousands, and we'll grow in number, fueled by them to see the horizon. Turn us to thousands, and on we'll go, through the wastelands, through the highways, till my shadow turns to sun rays. And on we'll go, through the wastelands, through the highways, and on we'll තිරිකුණාමලයට ආපු අපි බලාපොරොත්තුනේ වීලි කාලුකුණයක් වුණත් අපිට ලැබුණේ නම් වීලි කාලුකුණයක් නෙමෙයි. ඒත් අපි වැස කියලා බලන්නේ නැතුවම ලංකාවේ ඉතාම වටිනා පොජ්ජන ස්ථානයක් බලන්න ගියා. නිතුපත්පාන විහාරයේ විදියටත් හඳුන්වන ගිරිහඬු සෑය පිහිටලා තියෙන්නේ තිරියයි කියන ගම්මානයේ. තිරිකුණාමල නගරයේ ඉඳන් කිලෝමීටර් 46ක් පමණ උතුරින් නිලාවේලි හරහා මේ තිරියයි ගම්මානයට ළඟා වෙන්න පුළුවන්. ගිරිහඬු සෑය බෞද්ධයන්ට ඊටාම විශේෂ ස්ථානයක්. ඒ ලෝකේ බිහි වුණ පළවෙනි දාගැබ මේ බවට පිළිගැනීමක් තිබෙන නිසා. අපි ඇවිල්ලා ඉන්නේ තිරියායේ ගිරිහඬු සෑය චෛත්‍යයට. මේ චෛත්‍යයේ ඉතා දීර්ඝ ඉතිහාසයක් තියෙනවා. බුදුරදුන් බුද්ධත්වයට පත් වී 50 වන දිනෙහිදී තපස්සු සහ බල්ලුක නම් වූ වෙළඳාමේ යන සහෝදරයන් දෙදෙනෙකු බුදුරදුන්ට විලඳ සහ මීපැණි දානය ලෙස පූජා කරනවා. දානය පිළිගැන්වීමෙන් පස්සේ ගෙන ගොස් වැඳුම් පිදුම් කරන්න යමක් ලබා දෙන ලෙස ඉල්ලා තිබෙනවා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ තම හිස පිරිමැද හිස කෙස් මිටක් ලබා දීලා තියෙනවා. මේ වෙළඳුන් දෙදෙනා වෙළඳාමේ යන හැම තැනම මේ කේශ ධාතුන් අරගෙන ගිහිල්ලා පුද පූජා කිරීම සිරිතක් කරගෙන තිබුණා. මොවුන් දෙදෙනා
වෙළඳාම සඳහා මුහුදු මාර්ගයෙන් ලංකාවට ඇවිල්ලා තිරියායි ගල්වරායෙන් ගොඩ බැහැලා තිබෙනවා. එතන ඉඳන් යාන්නෝයේ අසබට තිබෙන ගිරිකණ්ඩ කියන පර්වතයට පැමිණුණා කියලා ජනප්‍රවාදයේ සඳහන් වෙනවා. කේශ ධාතුන් සහිත මංජුසාව ගිරිකණ්ඩ පර්වතයේ මුදුනේ තැන්පත් කරලා වෙළඳාමෙ ගිහිල්ලා තියෙනවා. වෙළඳාම අවසන් කරලා මංජුසාව රැගෙන යන්න හැදුවත් ඒ එතනින් සොලවන්න බැරි වුණා කියලා ජනප්‍රවාදයේ සඳහන් වෙනවා. ඉන්පස්සේ මේ මංජුසාව වට කරලා මංජුසාව වැසෙනසේ කුඩා චෛත්‍යයක් ඉදි කළ බවට ක්‍රිස්තු වර්ෂ 733 දී පමණ රජකර අගබෝධි සීලමේඝ රජ දවස ලියන ලද තිරියායේ සෙල්ලිපියෙහි සඳහන් වෙනවා. මේ තමයි ඒ චෛත්‍යය. එතකොට මේ චෛත්‍යයේ තියෙන විශේෂත්වය තමයි මේක තමයි ලෝකයේ මුලින්ම හදපු චෛත්‍යය. මේ චෛත්‍ය බුදුන් ජීවමානව වැඩ සිටින කාලයේදීම නිර්මාණය කරපු චෛත්‍යයක් බවට සඳහන් වෙනවා. ඊට පසු කාලීනව සිටි රජවරු මේ පිටිපස්සෙන් පෙනෙන වටදාගේ නිර්මාණය කරලා මේ චෛත්‍ය ආරක්ෂා කරන්න කටයුතු කරලා තියෙනවා. ඒ නිසා අපි ඇවිල්ලා තියෙන්නේ ඉතාමත් පෞරාණික වැදගත් ලංකාවේ සිද්ධාස්ථානයකට. ගිරිහඬු සෑයට සමුදුන් අපි ඊළඟට ගිය ත්‍රිකුණාමල වරාය ආසන්නයේ පිහිටි ශිව දෙවියන්ට කැපවුණ හින්දු පූජනීය ස්ථානයක් දැක බලා ගන්නයි. ලංකාවේ ශිව දෙවියන් වෙනුවෙන් කැප කරන ලද ප්‍රධාන දේවාල 5ක් තියෙනවා. ඒශ්වරම් කියන හඬින් නම අවසාන වන මේ දේවාල පංචේශ්වරම් ලෙස හඳුන්වනවා. මේ දේවාල 5ම රට පුරා මුහුද ආසන්නයේ පිහිටා තිබීම විශේෂ කරුණක්. මලකලපුවේ කන්දෝදීශ්වරම්, යාපනයේ නකුලේශ්වරම් කෝවිල, හලාවත මුන්නේශ්වරම් කෝවිල, මන්නාරම තිරිකේදීශ්වරම් සහ ත්‍රිකුණාමලේ කෝනේශ්වරම් දේවාල මේ අතරින් හඳුනා ගන්න පුළුවන්. මේ අතරින් ත්‍රිකුණාමලේ කෝනේශ්වරම් දේවාලය ශ්‍රීව දෙවියන් උදෙසා ලොව පුරා ඉදි වෙලා තියෙන පූජනීය බිම් අතරින් වඩාත් බලවත් හින්දු කෝවිල බව බැතිමුතුන් විශ්වාස කරනවා. මෙම කෝවිල කවුරුන් විසින් කිනම් කාලේ ඉදි කරන ලද්දක්ද යන නිශ්චිත නිර්ණයක් කර ගැනීමට සමත් වෙලා නැහැ. නමුත් රාවණා පුරාවෘත්තවලට යම් සම්බන්ධයක් ඇති බව සැලකෙනවා. මේ කෝවිල පිහිටලා තියෙන්නේ තිරිකුණාමල වරායට ආසන්නයේ තුන් පැත්තකින් මුහුදෙන් වට වූ උස් ගල් පර්වතයක් වෙන ස්වාමි කන්දම් මුදුනේ. කෝවිලට ඇතුළු වන ස්ථානයේ පෘතුගීසින්ගේ කාලේ ඉදි කරන ලදයි සැලකෙන විශාල පැරණි ආරුක්කක් දැක ගන්න පුළුවන්. ඒ වගේම මාර්ගයාවට මුවන් සහ මොණරු නිදැල්ලේ සැරිසරන ආකාරය දැක ගන්න පුළුවන්. මුල් කෝවිල කුළුණු 1000කින් සමන්විත වූ බවට පිළිගැනීමක් තිබෙනවා. ඒ අතර 1622 සහ 1624 අතර පෘතුගීසි යටත් යුගයේදී මේ කෝවිල සම්පූර්ණයෙන් විනාශයට පත් කරලා තියෙනවා. දැනට අපට දකින්න ලැබෙන කෝවිල 1963 දී නැවත ඉදි කරන ලද කෝවිල. Hold me close till I get up. Time is barely on our side. I don't wanna waste what's left. The storms we chase are leading us, and love is all we'll ever trust. Yeah. No, I don't wanna waste what's left. And අද වීඩියෝ එක අවසන් කරන්න දැන් කාලය එළඹිලා. මේ වගේ තවත් වීඩියෝ බලන්න අමතක නොකර අපේ සීකර්ස් channel එක subscribe කරලා තියාගන්න.
මේ වගේම තවත් වීඩියෝ එකකින් හමු වෙමු. We'll go through the wastelands, through the highways, and on.